Stars Kandayam Ki. ඇටේ දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව. Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවම අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී. Saturday Stars Kandayam Ki. හොඳයි මගේ ප්‍රිය ශ්‍රාවකයනේ සෝදායක සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඉතින් සියලුම මැණිකලාව සාදරයෙන් පිළිගන්නවා. දැන් බලන්න මේ ඇයි එක පාරටම මැණිකලාට විශේෂයෙන්ම මේ කතා කළේ කියලා. අද ඉතින් අපි මැණිකලාට තමයි වැඩියෙන්ම කතා කරන්නේ. දැන් ඔය ගීත සාහිත්‍යයේ මේ අපිට කාන්තාවන් ගැන වර්ණනා කරන ගීත ගොඩාක් තියෙනවානේ. පිරිමි අපි ගැන නම් ඉතින් ඔය වර්ණනා කරන ගීත ඉතින් හරි අඩුයි. බොහොම කලාතුරකින් තමයි මේ වගේ ගීතයක් හරි ඇහෙන්නේ. ඉතින් ඒ නිසා මේ අපි අද කණ්ඩායම් ගීත මේ එකතුව පෙළගස්ස ගත්තා මැණිකලව ලං කරගෙන. දැන් අපි මැණිකලා වෙනුවෙන් මේ වැඩසටහන පෙළගස්සනකොට මම නිකන් අර මේ මංගල යෝජනාවක් වගේ එකක් දැම්මා මේ සියලුම මැණිකලාව මේ ගෙන්න ගන්න මේ පැත්තට. එතකොට මේ මැණිකලාව ගෙන්න ගන්න අපි එහෙම මංගල යෝජනාවක් දැම්මහම හැම තැනින්ම මැණිකලා ආවා. එක එක જાතියේ මැණිකලා, මුතු මැණිකලා, රන් මැණිකලා, සුදු මැණිකලා, කළු මැණිකලා, රතු මැණිකලා, රන් මැණිකලා මේ ඔක්කොම මැණිකලා ආවා. ආවට පස්සේ ඉතින් අපි දැන් එක එක්කෙනා හඳුන්වා දෙන්න හදන්නේ දැන් තමයි. ඉතින් අපේ මැදිරියේ ඉන්නවා මැණික කෙනෙක්. සුදු මැණික කෙනෙක්. හොඳයි සුබෝදෑසන චාගි. ආයිබෝන් සුබෝදෑසන. Good morning to you. A very good morning to all the dear listeners of Radio Sri Lanka and the commercial service tuned in on this lovely Saturday morning, your favorite program, The Saturday Stars. හොඳයි දැන් Radio Sri Lanka එකේ මේ වෙලාවේ හිටියේ චාගි. සදැන් අපි චාගිව ගෙන්න ගන්නවා මේ පැත්තට. චාගිටත් හොඳයි අද හැබැයි ඉතින් මොකද මේ අද චාගිලා ගැන තමයි වැඩියෙන්ම කතා වෙන්නේ මැණිකලා ගැන. මැණිකලා ගැන මේ ගීත අහලා තියෙනවද කලින්? ඔව් අහලා තියෙනවා. නෝර මැණිකලා, කඳුරට මැණිකලා, උඩරට මැණිකලා මේ ඔක්කොම ඉතින් මැණිකලා ටිකක් ඔය උඩරටින් තමයි ඉතින් ඔය මැණිකලා ටිකක් වැඩිපුරම එන්නේ. මේ එහෙනම් ඉතින් අපි අද මේ පෙළ ගැස්මේ ගීත කීපයකුත් රස විඳින්න තියෙන නිසා මම අර මේ විදිහට මංගල යෝජනාව දැම්මහම මේක දැක්කේ ඉතින් මේ ජයන්ත මනමේන්ද්‍ර මහත්මයා එතුමා ඉතින් මට හුඟක් මැණිකලා ගෙන්නලා දුන්නා ඉතින් මගේ ළඟ නැති මැණිකලත් මට අන්තිමට හොයලා දුන්නා මේ ඒ නිසා ඉතින් ස්තුතිවන්ත වෙනවා ඒ කපුකම කළාටත් වාද්‍ය ජයන්ත මනමේන්ද්‍ර මහත්මයාට මොකද කියන්නේ ඉස්සෙල්ලාම අපි එහෙමනම් මේ ගීතයක් අහලා ඉමුද මැණිකේ අහලෙමුනේ මේ ලාබම්බාස් මේ සංගීත කණ්ඩායම ගායනා කරන අපි දන්න මැණිකලා ගැන Come
අම්මානේ ඔබවන්නේ කලෙස්තරන් පැසයන්නේ පිය පුරවා ගෙදෙන්නේ අලීරු කුලේ දියාලා උලස් මෙතක් කපාලා දසන්තේ කොළ වෙන්නලා ඉකිරිසිනා බබාලා මම ඉන්න වදකලා අනිත් පැත්ත බලාලා යනවනේ මානුවර වැඩි කියලා යනවනේ මානුවර වැඩි කියලා ආක බලාලා ඇයිලඟුනේ මොකුළුනේ සින් දිනෙන්නේ අපි සමගින් එන්න අනේ වැවරවුමේ අපි යන්නේ බලලා සුදු මැණිකේ වගේ මැණිකේ අලුයම හිරු එළිය වගේනේ කැකුළු මල් අත පිපුණා මගේ හදවත බැඳුණා තව මේ වන්දයක් නැතයි සිතෙන්නේ නිල් දැසේ රුව දැකලා මල් රහසේ හිනහෙනවා නිල් දැසේ රුව දැකලා මල් රහසේ හිනහෙනවා සුදු මැණිකේ මම එනවා ඔබ කැන්දා ගෙන එනවා සුදු මැණිකේ මගේ මැණිකේ අලුයම හිරු එළිය වගේනේ ඔක කුළු මල් අද පිපුණා මගේ හදවත බැඳුණා තව මේ වන්නේයක් නැතයි සිතෙන්නේ සුදු මැණිකේ මගේ මැණිකේ අලුයම හිරු එළිය වගේනේ ඔක කුළු මල් අද පිපුණා මගේ හදවත බැඳුණා තව මේ වන්නේයක් නැතයි සිතෙන්නේ ක්ලැරන්ස් විජේවර්ධන
දැන් මේ සුදුමැණිකේ කියලා ක්ලැරන්ස් මේ විදිහට ගායනා කරලා දැන් නම් ඇහෙන සමහර ගීතවල තියෙන ඡාගේ ඊට වැඩිය ටිකක් වෙනස්. මේ සුදු අම්මිලා ඉන්නේ නේද? දැන් සුදුමැණිකේ නෙවෙයි සුදු අම්මිලා ඉන්නේ මේ අර මොකද්ද කියනවා මොකද්ද මේ මම්මල දවසට ගම වටේ තියෙන තාප්ප පුරා පාප්පාරන් ගාන්න සුදු අම්මිලා කියලා. ඉතින් එහෙම තමයි දැන් ගීත වැඩිපුර ඇහෙන්නේ මම්මල දවසට ගම වටේම තියෙන තාප්පවල මේ පාප්පා ගාන්න සුදු අත් දෙකෙන්ම කියලා සුදු අම්මිලාට කියනවා. දැන් ඒකයි මම කිව්වේ වැඩිපුර දැන් ඉන්නේ මේ සුදු මැණිකේලා නෙමෙයි සුදු අම්මිලා ඉන්නේ. සුදු තාත්තිලා සුදු අම්මිලා එහෙම තමයි තියෙන්නේ. හැබැයි ඉස්සර මේ කණ්ඩායම් ගීත සාහිත්‍යය තුල ලස්සන මේ ගීත ටිකක් මැණිකේලා ගැන තමන්ගේ ආදරවන්තිය ගැන එහෙම නැත්නම් තමන්ගේ බිරිඳ පිළිබඳව එහෙම නැත්නම් විවිධ වෘත්තීන් පිළිබඳව විවිධාකාරයෙන් ලස්සන්ට මේ මැණිකලා එකට පෙළගස්සලා මේ තියෙනවා. ඉතින් අපිට තියෙන අර මේ මොනවාද මිස් වර්ල්ඩ් බලාගෙන ඉන්නවා වගේ තමයි එක මැණික එක විදිහට ඇවිල්ලා මේ යනවා. එක්කෙනෙක් වේදිකාවට යනවා තව එක්කෙනෙක් වේදිකාවෙන් බැහැලා යනවා. අද අපේ පෙළගැස්මත් ඒ වගේ තමයි චාකිය. Yes, as Habiti said, it's all about the Manichaeans, the group, the La Bambas, La Lavinias, and many other groups have sung about all these songs about the Manichaeans, about their beauty and about their lifestyles. I'd say like most of these songs have not been heard recently, but out of them which are really, really beautiful, and it's a must listen to. හොඳයි දැන් මෙන්න ඊළඟ ගීතය ධර්මරත්න බ්‍රදර්ස්ලා ගායනා කරන ගීතයක් මුතු මැණිකේ.
දනව් අතරේ රසින් පිරි හදට නුසුන් රස බෙදන වෙළඳ සේවය වෙළඳ සේවය වෙළඳ සේවය මියුරුගේ සර සමග සිව්තික පුවත් ගෙනෙන වෙළඳ සේවය රසික දනමන ඔබයන දැනුම් සම්පත අරගෙන සියුම් ලෙස ඔබ සනසන වෙළඳ සේවය වෙළඳ සේවය වෙළඳ සේවය 94.3 94.5 දිවයින පුරා දැන් මේ මහනුවර යන්න කලින් මේ තුම්මුල්ලට ගිහිල්ලා එන්න ඕනේ මේ මොකද අද අපේ විජය කොරියා මහත්මයා අපේ මැදිරියේ නැතත් එතුමා අපිත් එක්ක දුරකථනයෙන් සම්බන්ධ වෙනවා. හැබැයි මම මේ ලාබම්බාස් ගායනා කරන කලේ උකුලේ තියාලා මේ නුවර මැණිකෙලා අනිත් පැත්ත බලාගෙන යනවා කියන ගීතේ ලොකු ඉතිහාසයක් තියෙනවා චාගි. ඒක මේ ගුවන්විදුලියේ පස්සේ මැදිරියට යන ඉතිහාසයක් තියෙන. ඒ නිසා අපි පොඩක් ආචාර්ය විජය කොරියා මහත්මාව දැන් සම්බන්ධ කරගන්නවා මේ වෙලාවේ. එතුමා සම්බන්ධ කරගෙන අපි හර්ෂන් සමරසිංහ සභාපතිතුමත් කතා කරලා කිව්වේ හොඳ ලස්සන ගී එකතුවක් මේ කණ්ඩායම් ගීත එකතුවේ හැමදාම වාදනය වෙනවා. ඒක ලස්සන වෙන්නේ ආචාර්ය විජය කොරියා මහත්තයත් එක්ක. ඒ නිසා සල්පිටි මේ විජය කොරියා මහත්මාත් එක්කත් මේ ලාබම්බාස් ඒ වගේ මේ මැණිකෙලත් එක්ක මේ යන කතාවට ලං කරගත්තොත් කොහොමත් මැණිකෙලත් එක්ක මැදිරියේ ලැබෙන ආලෝකය වගේම විජය කොරියා මහත්තයාගෙනුත් ලැබෙන ලොකු ආලෝකයක්. ඒ නිසා අපි ආචාර්ය විජය කොරියා මහත්තයා සම්බන්ධ කරගන්න කැමති. සුබදර්ශනක් ආයිබෝන් සර්. ආයිබෝන් හිතුවද මැණිකලගෙන් මට ආලෝකයක් නොලැබෙයි කියලා. අපි දන්නවා ඒ කියන්නේ මැණිකලා නැති තැනක ආලෝකයක් නැහැ නේද ඇත්තම කතාව? ඒකනේ කියන්නේ අපේ අම්මලා පටන් ඒ ගායන්නේ ආලෝකය අපට ලැබෙන්නේ නේද? මං මේ සමන්දීගෙන හිටියේ මේ අර කලේ උකුලේ තියාලා මේ ගියේ ලාබම්බස් මොරටුවේ කණ්ඩායමක් ඒක පටිගත කළේ මම මුලින්ම ඒ අය මම හිතන්නේ ප්‍රථම වරට පටිගත කිරීමකට සම්බන්ධ වුණේ ඊළඟට ගුවන් විදුලියෙන් අපේ අසන්නන්ට ඔවුන්ගේ සංගීතයට සවන් දෙන්න අවස්ථාව ලැබුණේ ඒ වසරේ තමයි ඒ අවස්ථාවෙන් ඒ මොකක්ද අවස්ථාව සැටර්ඩේ ස්ටාර් කියන වැඩසටහනට ඒ පටිගත කිරීමෙන් සම්බන්ධ කර ගැනීමට යැලීමෙන් ඒකෙන් තමයි ලාබම්බස්ලා ඉදිරියට ගියේ. පසු කාලෙක සූර්ය තැටිවල ඒ ආගේ ගීත පටිගත වුණා. ඔය දැන් සමන් දුන්න ඔය කලේ උකුලේ තියලා කියලා ගියත් ඒ තැටියට ගී හතරෙන් එකක් වුණා. ඒ අන්තර්ගතයේ එකක් වුණා. මට කියන්නකෝ අර මේ පස්වෙනි මැදිරියේ පටිගත වෙච්ච ඉතිහාසය ආචාර්ය විජය කොරියා මහත්මයා. ඒ පස්වෙනි මැදිරිය ඇත්තෙන්ම කියනවා නම් ඒ කාලයේ ගුවන් විදුලියේ සල්පිටි ඒ කාලේ නැහැ. හැබැයි ඒ කාලේ එකම විද්‍යුත් මාධ්‍ය තිබුණේ අපේ ගුවන් විදුලිය. ස්වදේශීය සේවය කියලා එක පැත්තක තිබුණා. වෙළඳ සේවය කියලා තව පැත්තක තිබුණා. ඇයි මම මේ පැති දෙකක් ගැන කතා කරන්නේ? මොකද ඒකේ මේ කළමනාකාරීත්වය ඒ විදිහටයි නඩත්තු වුණේ. අධ්‍යක්ෂ කෙනෙක් හිටියා වෙළඳ සේවයට, අධ්‍යක්ෂක කෙනෙක් හිටියා ස්වදේශීය සේවයට. දැන් ස්වදේශීය සේවයට තමයි 5 වෙනි මැදිරිය, 6 වෙනි මැදිරිය, 10 වෙනි මැදිරිය ඔය මැදිරි සියල්ලක්ම ආයත් උනේ. ඒ මැදිරි වල තමයි ඒ ආයේ මේ වාදන ඔය සරල ගී වලට ආරවට මේවට ඔක්කොම භාවිතා කළේ පටිගත කිරීම වලට. ඉතින් වෙළඳ සේවයේ ඇත්තම කියනවා නම් මා මේ සැටර්ඩේ ස්ටාර් පටන් ගන්නකන්
සංගීතය පැත්තෙන් පටිගත කිරීමට අවශ්‍යතාවයක් කවදාකවත් පැන නැගුණේ නැහැ. එතකොට ඒ අවශ්‍යතාවය නිසා ඩී මැදිරිය අපේ තියෙනවා ඒ තරම් ලොකු මැදිරියක් නෙමෙයි. නමුත් ඩී මැදිරිය සෑහීමකටපත් වෙන්න පුළුවන් විදිහට මට පුළුවන් වුණා අර අද උදේ මේ අපි සාන්දුන සුදුමැණිකේ මූන්ස්ටෝන්ස් ප්‍රථම වතාවට 1967 ගුවන් විදුලියට පැමිණි අවස්ථාවේදී ඒ ඩී මැදිරියේදී පටිගත කළා. එතකොට දැන් ඩී මැදිරියේ තමයි වෙළඳ සේවයට අයත්. ඒ පටිගත කිරීම තියෙනවා නම් වෙළඳ සේවයට විකාශනයට එතන තමයි පටිගත කරන්න උනේ. නමුත් අර පස්වෙනි මැදිරියට යන්න සිද්ධ වුණ හේතුව ඩී මැදිරිය මෙයට එන්න කියලා මම සියල්ලක්ම සූදානම් කරලා ලෑස්ති කරලා සිටුම් වෙලාවේ ඩී මැදිරිය පොඩි ප්‍රශ්නයක් තිබිලා නඩත්තුවකට ගියා. ඒ කියන්නේ මේ ටෙක්නිකල් ප්‍රශ්නයක් තිබුණේ ඒක හදන්න ගියා. එතකොට මම ඉල්ලුවා ස්වදේශීය සේවයෙන් පස්වෙනි මුදලියන්නේ. එදා ඒ වෙලාවේ නිදහස්ව තිබුණ නිසා ලාබම්බාසා මට ප්‍රතිගත කරන්න පුළුවන් ද කියලා. මේ පස්වෙනි මුදලිය විශාල මැදිරිය පියානෝ එකක් නෙමෙයි දෙකක් තිබුණා ඒ දවස්වල ග්‍රෑන්ඩ් පියානෝ ලොකු විශාල පියානෝ ඒ නමුදු මේ අය මැදට දාලා මයික්‍රොෆෝන් දාලා මේ ඒ දවස්වල තිබුණේ අර මේ එල්ලෙන මයික්‍රොෆෝන් BBC මයික්‍රොෆෝන් කියලා අපි කිව්වේ ඒක පාවිච්චි කරලා ලාබම්බා ඔන්නේ කලේ උපලේ කියලා කියන කීයේ ප්‍රථම වරට අපි පටිගත කරලා අසංගන්ත සාන්දනයක දෙන්නා. හැබැයි ප්‍රතිචාරයක් තිබුණා. විශාල ප්‍රතිචාරයක් තිබුණා. ලාබම්බා දෙතිනින් එහාට අපි දැක්කා සංගීත ප්‍රසංගවල වුණත් නවරංගහල්ලේ රාමකෘෂ්ණ හෝල් වල ඒ දෙක තමයි ඉස්සර තිබුණේ. 1976 වෙනකන් ඒව තමයි මේ සංගීත ප්‍රසංගවලට තිබුණු ස්ථාන වෙනියුස්. මොකද්ද? රාමකෘෂ්ණ හෝල් නැත්නම් නවරංගහල්ල. BMIC එක 1976 පස්සේ තමයි විවෘත වුණේ. දැන් ඉතින් මෑත කාලේක නෙළුම් පොකුණයි අරකයි මේකයි කියනවා මියුසික් කොලෙජ් ඔඩිටෝරියම් කියනවා බිෂප් කොලෙජ් ඔඩිටෝරියම් කියලා පොඩි එකක් ඊට පස්සේ හදුණා. ඒ වගේ තමයි. ඕක තමයි ඉතිහාසය සල්පිතේ. Yes, Dr. Vijaya Corea, could you recall the history of the La Bambas, this Kale Ukule Tiyala song to all the dear listeners of Radio Sri Lanka as well? Well, what I said a moment ago is perhaps what I might have to reiterate, and that is to say that when I started this Saturday Star program to accommodate those who had gifts and talents in music, I started using songs with singular lyrics as well, and that's when we began with Las Caballeros, went on to Las Ilonians, and then came La Bambas, Moonstones, Dharmaratna Brothers, and the lot. Now, in the year 1968, La Bambas contacted me and said that they've got some songs and compositions, and they accommodate them as well on Saturday Star. So I said yes. After I auditioned them, if they are suitable and of standard, definitely yes. And so they passed the test, and their songs were so beautiful that I was more than happy to put them on the air. I was always a music lover myself. And so, Kale Ukule Tiyala was one of those songs that became a tremendous hit. As for the reason why it was recorded in Studio 5, see, in those days, the only electronic medium which was the radio station, and it was Radio Ceylon, which became the Ceylon Broadcasting Corporation in 1967, and in 1972, the Sri Lanka Broadcasting Corporation, when we became a republic. We had a separate administration for the national service and a separate administration for the commercial service. And these two never met. They had their own identity and their own programming. There was no mixing the two under any circumstances. The only time they came together was for the news broadcast. When the news was read from the studios of the national service, the commercial service joined the national service to the news. That was the only connection, but apart from that, there was no other connection. Now, when I had to record La Bambas in the year 1968, I obviously was going to use Studio D. Now, Studio D is not a huge studio, but it was enough for groups like this
for me to be able to record them. Now, it must be said that the commercial service did necessarily have a studio for recording music because there was no recording of music at that time at all until I originated Saturday Stars and then started doing these recordings. So when it came to the La Bambas and they were to be recorded, it so happened that on that day, Studio D packed up and maintenance had to be done and the technicians were working hard at it and could not finish it in time for the recording of La Bambas. So I looked around and then I found Studio 5, which is a very big studio with 2 grand pianos on outside, used usually for recording small orchestras and things like that. And I spoke to the Director of National Service and he at once agreed and allowed me to use Studio 5 for recording La Bambas. And so La Bambas were recorded in Studio 5. For the first time in their life, they had the experience of a recording, and for the first time in their life, they were heard on the air by listeners after that recording in 1968. Now, having said that, the popularity that they generated by that broadcast was such that they were sought after by a recording company called Surya Records. And they were recorded on the Surya label with 4 songs, one of which was Kale Kuletiyala Bulatita Kapala, which you heard on the air just now, or you played it on the air, and that was what was recorded by Surya. But the original recording was one I did in Studio D. Now, I'm not saying that the original recording was inferior to this one, but I can tell you that the one you played was the one that came off Surya Records. Now that I said that, La Bambas also recorded a song which was in English later on, much later on. There was a member of the group called Priya Piris. He did a song called Cock-a-doodle-doo, and he wanted me to put it on the air. So I said, after I listened to you, yes, and the usual procedure, I knew it would be an instant hit. I did record him in Studio D, and I put it on the air. And like I said, it became an instant hit. Even now, if you play it, people will appreciate it. But Surya Records also put this song among the 4 songs that they first recorded of La Bambas. The first Surya recording of La Bambas accommodated Kale Ukaletiala and the English song Cock-a-doodle-doo as well. In fact, the record label of that record describes the various songs composed by, lyrics by, melody by, and so on. And Cock-a-doodle-doo, which is already a popular hit. Now, you can't say that on a brand new release on a record label unless it was already a popular hit. And that's because of the history which I spoke about, which our radio station must take credit for, having made it popular. Now then, after it was recorded, Priya Piris told me, I have to tell you something, Vijaya. He said, you recorded us in Studio D of the commercial service of the radio station, but the balance that you got of our song, vis-a-vis the singing and the accompaniment, was far more distinct and superior to what we got in the professional recording that was done at Saradavi Studio. And I certainly was glad to hear that. I'm not mentioning the name of the recording engineer at Saradavi Studio because he was a dear friend of mine as well. He worked in the radio station. He was much senior to me. He was a brilliant editor once the Prime Minister SWRD Mandar Naik, he put in an extra S at the end of a word. And I watched him. He just dragged the tape out of the machine and he just listened to it once or twice and bang, he cut and he pasted with splicing tape and it was perfect. So he was a brilliant recording engineer, I have to say that also. And, well, that was Mervyn Rodrigo. So that's all about memories and melodies and the history, Jagi. හොඳයි ආචාර්ය විජය කොරියා මහත්මයා, ඒ කියන්නේ හොඳ ඉතිහාසයක්
හොඳ පුරාවෘත්තයක් මේ ඔබතුමා වෘදාන හුඟක් මේ ගීතවල ඇත්තටම මේ ගුවන් විදුලියත් එක්ක බැඳිච්ච ඉතිහාසයක් තියෙන්නේ. දැන් කණ්ඩායම් කොහෙන් බිහි වුණත් මොරටුවෙන් බිහි වුණත් රත්නපුරෙන් බිහි වුණත් කොහෙන් බිහි වුණත් මේ ගුවන් විදුලියත් එක්ක බැඳුණු ඉතිහාසයක් තියෙනවා. ඒ බැඳිනු ඉතිහාසය ඇතුලේ විජය කොරියා මහත්මයා කොහොමත් ඉන්නවා. එතුමාගේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහන අංක 1ට තිබිච්ච වැඩසටහන. දැන් මේ ඒ ඉතිහාසය ඔබතුමා මතක් කරගෙන ඉන්න වෙලාවේ මම මේ ඊට අදාළම නැති වෙන පැත්තකින් ඔබතුමාගෙන් මේ දෙයක් අහන්න හදන්නේ. අද මැනිකල අපේ තේමාව නිසා. ඔය සැටර්ඩේ ස්ටාර් කරන කාලේ එහෙම මැනිකල හුඟක් ඔබතුමාට ලියුම් එව්වා නේද? ඒ කාලේ මේ ගොඩක් ඔය පෙම්හසුන් එහෙම. එව්වා අපේ තිබුණා මේ ඕල් ඒෂියා සර්විස් කියලා එකක් මේ ලංකාවේ අසන්නන්ට අපේ විකාශනයෙන් තොරව ඉන්දියාවට බුරුමයට පාකිස්තානයට මලේසියාවට ඒ හැම තැනටම කෙටි තරංග වලින් අපේ තිබුණා ඒ දවස්වල විකාශනයක්. හරිම ජනප්‍රිය වෙලා තිබුණා අපේ ගුවන් විදුලිය. ලියුම් එනවා දවසකට මං හිතන්නේ අඩි 2ක් 3ක් උසට එනවා ලියුම් එක දවසකට. අගේ කරමින් මං ඉදිරිපත් කරපු වැඩසටහන ඔය වෙදහටන් අතරින් ඔය සල්පිටි කියපු ආකාරයෙන් ජබල්පූර් කියන නගරයෙන් එක්තරා නෝන කෙනෙක් මට කිව්වා එන්න මෙහාට මේ ඉන්දියාවට එන්න ජබල්පූර් වලට එන්න මම ඔයාට අවශ්‍ය හැම දෙයක්ම මම කරලා දෙන්නම් මං සපයන්නම් ඔය ආපහු යනකොට ඔයා පෙර නොදත් අත්දැකීමක් ඇතුව ඔයාව මං ආපහු යවන්නම් කියලා මට ලිපියක් ලිව්වා. ඉතින් දැන් සල්පිටි ඕන එකක් ඒකට අර්ථකථනයක් දෙන්න ඕන විදිහට තේරුම් ගන්න. නමුත් ඒක තමයි මට ලැබුණු එක ලියුමක්. ඔය සල්පිටි අහපු ප්‍රශ්නෙට උත්තරේ දුන්නේ එච්චරයි. right. දැන් පෙර නෝ අත්දැකීමක් දීලා යවන්නම් කියලා කිව්වහම මට හුඟක් දේවල් ඇත්තටම හිතුණා. මේ කමන්නේ ආචාර්ය විජය කොරියා මහත්මයා මේ මොකද්ද? හරියට හරි කිව්වා. මේ වයසට හුඟක් දේවල් හිතෙනවා. ඒකයි මම මේ නිකන් එහෙම හිතලයි මම මේ කිව්වේ. මේ හොඳයි ආචාර්ය විජය කොරියා මහත්මයා ඔබතුමා ආපහු මැදිරියට ආපු වෙලාවක මම හිමින් ඊටු ටික අහගන්නම්. මේ එහෙනම් ලාබම්බස් අපි අර ගීතය අහමු. කලේ උකුලේ තියාලා ගීතේ මෙන්න තවත් ලස්සන මැනිකලා ගැන ඉතිහාසයක් ඔබතුමා මේ ගොඩ දැම්මේ.
පාන දවා රඳ ලැබුණු මැණිකලද සුවනින්ද මැණිකලද සුවනින්ද මැණිකලද සුවනින්ද හොඳයි දැන් මේ ගීතයේ රන්මැනිකා ගීතය තෝරගත්තේ ලොස් මුචාචෝස් සංගීත කණ්ඩායමෙන්. දැන් මේ චාගි මේ ගොඩක් වෙලාවට මැනිකලා ගැන අපි මේ ගීත තෝරගන්න වෙලාවෙත් දැන් ඇත්තට මැනිකලා ගැන තමයි ගීත සාහිත්‍යයේත් වැඩිපුරම ගීත තියෙන්නේ. දැන් කණ්ඩායම් ගීතවලත් වැඩිපුර කාන්තාවන් ගැන මැනිකලා ගැන එහෙම ගීත වර්ණාත්මක දේවල් තියෙනවා. දැන් කෝච්චියක් ගත්තත් මේ කෝච්චිය වල තියෙන්නේ මේ කාන්තාවන්ගේ නම් තමයි. දැන් ගත්තොත් එමු උඩරට මැනිකේ.
රුහුණු කුමාරි. ඒ වගේ මේ කාන්තාවන්ගේ නම් තමයි වැඩිපුරම කෝච්චි වලට තියෙන්නේ. හැබැයි කෝච්චියේ කාන්තාවුත් සමහරලාට සමාන වෙන අවස්ථාවලුත් තියෙනවා. ඒ කියන්නේ දැන් එකම අවස්ථාවක් තමයි අපිව දැන් කියපු අවස්ථාව. ඒ කියන්නේ කාන්තාවන්ගේ නම් කෝච්චි වලට තියෙනවා. ඒකත් සමාන වෙන අවස්ථාවක්. තව අවස්ථාවක් තමයි කෝච්චියේ කාන්තාවෝයි සමාන වෙන්න කවමදාවත් කියන වෙලාවට එන්නේ නැහැ. කෝච්චිත් එහෙමයි කාන්තාවොත් එහෙමයි. කවමදාවත් කියන වෙලාවට එන්නේ නැහැ. දැන් ජාගිලත් එහෙම තමයි. ඔයාවත් කිව්වොත් කියන වෙලාවට එන්නේ නැහැ. ඒ නිසා කෝච්චියේ කාන්තාවෝයි හරි සමානයි. තව එකක් තියෙනවා. ඉතින් යනවට වැඩිය පද්දනවා. එහෙම දේවලුත් තියෙනවා. කෝච්චිත් ඒ වගේ පැද්දි යන්නේ කාන්තාවොත් එහෙමයි. මෙන්න ඊළඟට ලා ලැවිනියාස්ලා එන්නේ මේ ගල්කිස්සෙන්. ගල්කිස්සෙන් බිහිවෙච්ච සංගීත කණ්ඩායමක්. වැඩි දුරක් නෙමෙයි. මේ ගල්කිස්සෙන් බිහිවෙච්ච සංගීත කණ්ඩායමක් ලා ලැවිනියාස් මේ රතුමැණිකේ. මගේ මිත්‍ර වාද්දුවේ ඉන්නේ. වාද්දුවේ ජයන්ත මනමේන්ද්‍ර තමයි ගල්කිස්සේ ඉන්න මේ රතුමැණිකලා පොඩ්ඩක් අපිට ලං කරලා දුන්නේ. මෙන්න රතුමැණිකේ ලා ලැවිනියාස් සංගීත කණ්ඩායමෙන්. දැන් මේ රතුමැණිකේ ගීතය ලා ලැවිනියාස් සංගීත කණ්ඩායම අද අපේ මැණිකලාම්මනේ තේමාව යන්නේ චාගේ. ඒතොර මේ එහෙම ගීත මම හිතන්නේ මේ ඉංග්‍රීසි ගීත මැදිරියේ නම් එහෙම ගීත නැතුව තියෙන්නේ. මැණිකලා ගැනීම කියලා ගීත නැහැ. මේ අපි දැන් මේ මැණිකලා ගැන මේ කෝච්චි ගැන කතා කර ඉන්නවා. ඊළඟ වැඩසටහනට අපේ මේ කමල් දේශප්‍රිය මහත්මයා ඇවිල්ලා ඉන්නවා. එතුමා තමයි ලස්සනම කතාව කිව්වේ. කෝච්චි කාන්තාවෝ සමාන වෙන වෙලාවෙදී සමහර මේ ඒවා ශීඝ්‍රගාමී සමහර ඒවා මන්දගාමී කියලා. ඒකත් ඇත්ත. සමාන වෙන අවස්ථාවන් වල කියනකොට මේ සමහර කෝච්චි තියෙන ශීඝ්‍රගාමී ගිහිලා තියෙන ශීඝ්‍රගාමී කෝච්චි. එක්ස්ප්‍රස් ට්‍රේන්. සමහර ඒවා තියෙන මන්දගාමී යන්නේ. හරි අමාරු යන්නේ. මේ අපේ 154 වගේ යන කෝච්චිත් තියෙනවා. හොඳයි කමල් දේශප්‍රිය මහත්මයා ඊළඟට 11ට විතර වාඩි වෙනවා. එතුමා ඉතින් මේ ශේෂ්ත්‍රයේ ඉන්න හරි පෞරුෂවත් හොඳ ප්‍රවීණෙක්. මම ආසම එතුමාගේ කටහඬට.
හරි ලස්සන කටහඬක් තියෙනවා. නාට්‍ය වලට අවශ්‍ය කරන මේ හඬ නළුව හොඳින් උප්පත්තියම පිළිහිටපු කෙනෙක් තමයි කමල් දේශප්‍රිය මහත්මයා. ඊළඟට behind the screen වැඩසටහනට එන්නේ එතුමා. අපි දැන්වීම වලට දැන් කෙටි විරාමයක් ගන්නවා. විරාමයෙන් පසුව යලි මැණි කියලා හමු වෙමු. හඳ මාමට සවන් දෙන්න. හඳ මාමා ඇට්ලස් හෝල් ළමා සංග්‍රහය. සතියේ සෑම සෙනසුරාදා දිනකම සවස 5:15ට වෙළඳ සේවය. සීමා සහිත ඇට්ලස් හෝල් පුද්ගලික සභාගම අංක 723 මරදාන පාර කොළඹ 10. සුනිල් සාන්ත දිවිසැරියේ මියස්සි මිහිර බලාකුලින් වැස සමන් කුලක් වැඳ එළෝ බලා යනවා. විශේෂඥ වෛද්‍ය රුවන් ඒකනායක මහතා විසින් රචිත සුනිල් සාන්ත දිවිසැරියේ මියස්සි මිහිර ග්‍රන්ථ ත්‍රිත්වය ජනගත කිරීම. ආසියාවේ විශාලතම පුස්තකාලය වන ජාතික ගුවන්විදුලියේ සංරක්ෂණ පුස්තකාලය වෙත සහ විශ්වවිද්‍යාල ත්‍රිවිධ හමුදාව වෙත ප්‍රදානය කිරීමේ මහෝත්සවය ජනවාරි 8 වෙනිදා සවස් 3ට ගුවන්විදුලි සංස්ථා කුමාරතුංග මැදිරියේදී. ඔබ සැමට ආරාධනා. සංවිධානය සුනිල් සාන්ත සමාජය. වැස සමන් කුලක් වැඳ එළෝ බලා යනවා. රුණාවරි මහත්තුරුනි, මේ සිස්ටම් එක වෙනස් කරන්න කාටද පුළුවන්? කාටද පුළුවන්? ඒක තමයි අපිත් අහන්නේ. කාටද පුළුවන්? මේකට පුළුවන්. මහත්තයෝ, ඔය වයර්ලස් එකක් නේ. හරියටම හරි. ජීවිතේ වෙනස් කරන අඩෝරාව අහන්න. සිකුරාදා සෙනසුරාදා රෑ 9:45ට. ඉරිදා රෑ 9:30ට වෙළඳ සේවයෙන්. කවද්ද අයියේ? අහපව් කියන්න. සිකුරාදා සෙනසුරාදා රෑ 9:45ට. ඉරිදා රෑ 9:30ට වෙළඳ සේවයෙන්. ඔයාට රත්නේ මං ආදරේ. සප්තස්වරයෙන් විශ්මිත නිමවුම් මෙවූ සංගීතවේදියා පීඑල්ඒ සෝමපාල. මොනරා මෙන්න මේ ලෙසේ කියා රංගයි මගේ ප්‍රියේ. දේශීයත්වය අපේකම මුසු වූ ගීරාවය චිත්‍රා සෝමපාල. පීඑල්ඒ සෝමපාල චිත්‍රා සෝමපාල මතකාවර්ජනය නොමියන මිනිසුන්. නොමියන මිනිසුන්. චිත්‍රා සෝමපාල, දයන් විතරණ, වෝල්ටර් ප්‍රනාන්දු, ඉෂාක් බේග්, සූර්ය කුමාර් මුත්තලගේ, සුනිත් උදේරත්න, දේවිකා චතුරානි. ඔබ තන්නේ කර දුර ගමනක් යන්න හිතුවේ ජනවාරි 31 වනදා සවස 2ට ආනන්ද සමරකෝන් මැදිරියේදී. නොමියන මිනිසුන්. නොමියන මිනිසුන්. රංගපාන ඔබ කවුද සුකුමාර. ආසන විල් කරවා ගැනීමට 077යි 688යි 0107 අංකයට අමතන්න. කුමල බඳලලා සවිමත් සිතම සවිමත් අනාගතයකට මාවතයි. දහස් වටින්නේ ඇවිත් පා යහමග යනදා. මුළු සිරිලකටම පාවහන් පැලැන්ද වූ කතාන්දරය. ඇවිත් පය දහස් වටි DSI චාරිකා සාර සංග්‍රහය. ඉරිදා සවස 5:15ට වෙළඳ සේවයෙන්. කිරුළු බැලෙන්දු හෙළයෝ පළඳින DSI අපි සෙම කනදිමු DSI. Well, after the commercial break, it's precisely 3 minutes to go till 11, and up next it's lined up. It's going to be Manikading Akinavenako by the Samanalayo musician group. Manikading Akinavenako
කෙටි පීරනවා ලස්සන ඇඳුමෙන් සැරසෙනවා කොමල ලතාවට ඇවිදිනවා මැණිකෙකින් ගත් ඉනනවා රන්වන් රන් කෙටි පීරනවා ලස්සන ඇඳුමෙන් සැරසෙනවා කොමල ලතාවට ඇවිදිනවා. හොඳයි දැන් කොමල ලතාවට ඇවිදින්න ටිකක් වෙලා මදි වගේ ටිකක් කාන්තාව ටිකක් හරි කොමල ලතාවෙන් තමයි ඇවිදින්නේ. අපිට එච්චර වෙලාවක් ගන්න විදිහක් නැහැ. ඡාගේ ඊළඟ ගීතෙන් අපි වැඩසටහන නිමා කරන්නත් ඕනේ. මේ මැනික ඩිංගා කියන වෙනවා සමනලව සංගීත කණ්ඩායම. අපේ රේමන් ෆොන්සේක මහත්මයා ප්‍රධාන. එතකොට ඊළඟට අපි කිරිමැණිකේ ගීතෙන් වැඩසටහන අවසන් කරනවා. ඒ කණ්ඩායම ටිකක් අපිට නිතර ඇහෙන්නේ නැති කණ්ඩායමක්. It's going to be Los Compadres on the show. මේ කොම්පැන්ඩ්‍රස් සංගීත කණ්ඩායමේ ගීතයකින් අපි මේක වැඩසටහන නිමාවට පත් කරන මේ කිරිමැණික ගැන කියන්නේ කීක වෘත්තීන් පිළිබඳවත් මේ මැණිකලාව අගය කරලා ගීත ගායනා කරලා තියෙනවා. එතකොට අපි කිරිමැණිකාගෙන් මේ වැඩසටහන නිමාවට පත් කරනවා. එහෙමනම් ස්තුතියි ආචාර්ය විජය කොරියා මහත්මයාට. ඒ වගේම විශේෂ ස්තුතියි අපේ වාද්‍ය ජයන්ත මනමේන්ද්‍ර මහත්මයාට මේ මැණිකලා ටික තැන් තැන් වල හිටපු අය මැදිරියට ගෙන්නලා දුන්නාට. ඒ වගේම එහා පැත්තේ මැදිරියේ ඉඳලා මෙහා පැත්තේ මැදිරියට ගෙන්න ගත්ත චාගිදාබරේටත් බොහොම ස්තුතියි. එහෙනම් අපි ලබන සතියේ හමු වෙමු නේද? ඔව්, ලබන සතියේ හමු වෙමු. And then till then, have yourself a beautiful week ahead. Weekend, a lovely weekend. And this is Shagidabare and Sampath Salpitkorala signing off. හොඳයි මේ කිරි මැණිකේ ගැන. Vijaya